We spread all good vibes to enhance your career life. Happy job vibes. අලුතෙන් ජොබ් එකකට යන්න කෙනෙක් වගේම ඉන්න ජොබ් එකේ ප්‍රොමෝෂන් එකක් බලාපොරොත්තු වෙන කෙනෙකුට ගොඩක් වැදගත් දෙයක් තමයි CV එකක් කියලා කියන්නේ. ඉතින් අද වීඩියෝ එකෙන් අපි කියලා දෙන්නේ CV එකක් හරියටම හදන්නේ කොහොමද සහ CV එක අනිවාර්යයෙන්ම තිබිය යුතු අංග මොනවද කියන එක. CV එක සාමාන්‍යයෙන් තිබිය යුතු sections 8ක් වගේ තියෙනවා. ඒ sections නම් වශයෙන් කිව්වොත් නම සහ ඔබව සම්බන්ධ කරගත හැකි විස්තර, ඒ කියන්නේ contact details. ඊට පස්සේ ඔබේ ඡායාරූපයක්, මේක ටිකක් professional level එකේ ෆොටෝ එකක් වෙන්න ඕනේ. රැකියා අත්දැකීම් පිළිබඳ මේ සෙක්ෂන් එකට පස්සේ අපි දාන්නේ වෘත්තීය සුදුසුකම්. වෘත්තීය සුදුසුකම් දැම්මට පස්සේ අපි දානවා අපේ අධ්‍යාපනික සුදුසුකම් අපේ CV එකේ. ඊළඟට දානවා හැකියා සහ දක්ෂතා. 7 වෙනියට අපි දාන්නේ නිර්දේශකයන්ගේ විස්තර, කියන්නේ referee details. ඔයගලන්ට ඊට පස්සේ අනිවාර්යයෙන්ම CV එකේ දාන්න වෙනවා අත්සන සහ දෙන්නේ. ඉතින් සාමාන්‍යයෙන් CV එකක් අපි හදන්නේ ඉංග්‍රීසි වලින් නිසා මේ sections explain කරන වචනේ මම ඉංග්‍රීසි වලින් දීලා තියෙනවා. ඔයගලන්ට පුළුවන් ඒකත් refer කරලා ඔයගලගේ CV එක ඊටම හොඳ විදිහට හදාගන්න. මේ තියෙන මේ විදිහට හදපු CV එකක්. මේ CV එක අපි හදලා තියෙන්නේ මීට කලින් පොඩි job එකක් කරලා work experience එකක් තියෙන කෙනෙකුට තමන්ගේ work experience එක include කරලා හදන්න පුළුවන් CV format එකක් විදිහට. හැබැයි ඔයා මීට කලින් job එකක් කරලා නැත්නම් මේ වගේ plus CV එක වගේ නම් ඔයාලට පුළුවන් work experience කියන section එක අයින් කරලා මේ format එකම පාවිච්චි කරන්න වගේ CV එක විදිහට. ඉස්සෙල්ලාම section එකේ තියෙන්නේ contact details. contact details වලදී ඔයාගේ නම සහ ඔයාව සම්බන්ධ කරගන්න පුළුවන් තොරතුරු ටිකක් තමයි තියෙන්නේ. ඔයාගේ නම යොදනකොට ඔයාලට පුළුවන් capital letters වලින් ටිකක් ලොකු font එකකින් highlight වෙන විදිහට තමන්ගේ නම පාවිච්චි කරන්න. especially ඔයාගේ calling name එක කියන්නේ ඔයාගේ initials වලට ඔයාලා කතා කරන නම මෙතනට දාන්න පුළුවන් නම් ගොඩක් හොඳයි. එතකොට ඒක බලන කෙනාටත් පහසුවක්. ඒ වගේම ඔයාව highlight වෙන්නත් හේතුවක් වෙනවා. ඊට පස්සේ ඔයාට පුළුවන් ඔයාගේ phone number එක දාන්න. phone number එකට පස්සේ postal address එක සහ email address එක දාන්න පුළුවන්. ඊට අමතරව ඔයාට Twitter account එකක්, LinkedIn account එකක්, වගේ professional account එකක් තියෙනවා නම් ඒ account එකේ link එක හෝ details මෙතනට include කරන්න පුළුවන්. ඒ වගේම මෙතන ඔයගලන්ට තියෙනවා ඡායාරූපයක් ඇතුළත් කරලා තියෙනවා. මේ ඡායාරූපය ඔයාගේ ළඟදීම ගත්ත professional level එකේ උඩුකය ඡායාරූපයක් වෙන්න ඕනේ. මේ ඡායාරූපය දාන එකෙන් ඔයාලට විශේෂ වාසියක් තියෙනවා. මොකද අපි CV එකේ සාමාන්‍යයෙන් ඉස්සර වගේ gender එක මොකක්ද, අපේ වයස කොච්චරද වගේ details දාන්නේ නැහැ. ඉතින් බලන කෙනාට මේ දේවල් පිළිබඳ එකපාරම idea එකක් ගන්න මේ ඔයා යොදන ඡායාරූපය උදව්වක් වෙනවා. ඊළඟට යන්න පුළුවන් අපිට vision statement කියන section එකට. vision statement එක කියන section එකේදී ඇත්තටම අපි ඔයාගේ දැක්ම තමයි ඉදිරිපත් කරන්නේ. ඔයා ඒ company එකකට join වුණොත් ඒ company එකේ ඔයාගේ දක්ෂතාවලින් හැකියාවලින් දෙන්නේ මොනවද සහ ඒ කම්පැනි එක තුළින් ඔයා බලාපොරොත්තු වෙන දේ සහ ඒතන ඔයාගේ ජීවිතයට එකතු කරගන්න දේ තමයි විෂන් ස්ටේට්මන්ට් එකෙන් කෙටියෙන්ම කියනවා නම් අපි දාලා තියෙන්නේ. හැබැයි මීට අමතරව ඔයාට ටිකක් broad vision එකකට යන්න පුළුවන් සහ attractive vision එකකට යන්න පුළුවන්. මෙතන තියෙනවා sample format එකක් පාවිච්චි කරන්න පුළුවන්. මේකම ඔයාට develop කරලා ඔයාගේ විදිහට හදාගන්න පුළුවන් කමක් තියෙනවා ඔයාගේ CV එකේදී. ඊළඟට අපි යනවා work experience දාන්න. work experience දානකොට විශේෂ දෙයක් තියෙනවා. ඔයා අවසානයේට කරපු job එක, ඒ කියන්නේ දැන් යෙදিলা ඉන්න රස්සාව හෝ ඊට කලින් කරපු රස්සාව තමයි අපි උඩින්ම දාන්නේ. ඊට පස්සේ පිළිවෙලට ඔයා කරගෙන ඊට කලින් කරගෙන ආපු රැකියාවන් එකින් එකට පිටුපසින් තමයි අපි දාන්නේ. ඒ කියන්නේ ඔයා මුලින්ම කරපු රැකියාව තමයි මේ list එකේ අන්තිමටම තියෙන්න ඕනේ. දැන් අපි මේ details දානකොට තව දෙයක් තමයි අපි දැන් ඒ රැකියාවෙම නියත වෙලා ඉන්නවා නම් අපිට පුළුවන් ඒක start කරපු දවසේ ඉඳන් to present කියලා දාන්න. ඒ කියන්නේ ඔය තාමත් ඒ job එක තමයි කරන්න කියන එක තමයි CV එකේ සඳහන් කරලා තියෙන්නේ. එතනදී ඔයා රැකියාව දානකොට මේ format එක පාවිච්චි කරන්න ඔයාගේ designation එක මුලින්ම දාන්න. ඊළඟට ඔයා වැඩ කරපු ආයතන, ඊට පස්සේ වැඩ කරපු කාල සීමාව සහ එතනදී ඔයාට පැවරලා තිබිච්ච විශේෂ රාජකාරී සහ ඔයා එතනදී කරපු විශේෂ රාජකාරී මොනවද කියන එක. විශේෂයෙන්ම මෙහිදී ඔයා ඊළඟට apply කරන්න යන job එකට සම්බන්ධ රාජකාරී මොනවා හරි කලිනුත් කරගෙන හිටියා නම් ඔයාට පුළුවන් ඒක මෙතනදී highlight කරන්න. ඒකට විශේෂ වාසියක් වෙනවා ඔයාගේ CV එක
බලන කෙනෙකුට ඔයාගෙන අදහසක් ලබා දෙන්න. ඊළඟට අපි යනවා ප්‍රොෆෙෂනල් ක්වොලිෆිකේෂන් සෙක්ෂන් එකට. ප්‍රොෆෙෂනල් ක්වොලිෆිකේෂන්ස් කියලා කියන්නේ ඔයාගේ වෘත්තියට අදාළව එහෙම නැත්නම් වෘත්තීය ශාස්ත්‍රයන්ට අදාළව ඔයා ගත්ත මොනම හරි සුදුසුකමක් තියෙනවා නම් අන්න ඒකට ඒවත් අපි දානකොට දාන්නේ මුලින්ම වෘත්තීය සුදුසුකම මොකක්ද කියලා, ඊට පස්සේ ලබාගත් වර්ෂය, ඊළඟට ලබාගත් ආයතනය අනිවාර්යෙන් දාන්න. මතක ඇතුව ඔයා එහිදී ස්ටඩි කරේ මොන ඒරියාස්ද කියන එක පුළුවන්කමක් තියෙනවා නම් ඉන්ක්ලූඩ් කරන්න. එතකොට බලන කෙනාට අයිඩියා එකක් ගන්න පුළුවන් ඔයාගේ නොලෙජ් ස්කෝප් එක කොයි වගේද කියන එක ගැන. එතකොට විශේෂ දෙයක් තියෙනවා මෙතනදී ඔයා කන්සිඩර් කරන්න ඕනේ. ඒ තමයි ඔයාට තියෙන ලොකුම ප්‍රොෆෙෂනල් ක්වොලිෆිකේෂන් එක උඩින්ම දාන්න. ප්‍රොෆෙෂනල් ක්වොලිෆිකේෂන් එකේ ලෙවල් එක ග්‍රැවිටි එක අඩු වෙන තරමට ක්‍රමක්‍රමයෙන් පල්ලෙහාට මේ ක්වොලිෆිකේෂන්ස් ඉන්ක්ලූඩ් කරන විදිහට ඔයාගේ CV එක හදාගන්න, ඔයා මතක තියාගන්න. ඊළඟට අපි යනවා এডুকেෂනල් ක්වොලිෆිකේෂන්ස් දාන තැනට. මෙතන අර ප්‍රොෆෙෂනල් ක්වොලිෆිකේෂන් වගේම වගේ ඉහළම ක්වොලිෆිකේෂන් එක මුලින්ම දාලා ක්‍රමක්‍රමයෙන් ක්වොලිෆිකේෂන් එකේ ලෙවල් එක අඩු වෙගෙන යනකොට එකිනෙකට පහතින් ක්වොලිෆිකේෂන්ස් ටික ලිස්ට් කරන්න. ක්වොලිෆිකේෂන් එකේ නම, ලබාගත් අවුරුද්ද සහ ලබාගත් ආයතනය ඉන්ක්ලූඩ් කරන්න මෙතන. ඒ වගේමයි එහිදී ඉගෙනගත්ත key study areas මොනවද කියලා දාන්න. උදාහරණයක් විදිහට ඔයා ඉගෙන ගත්තේ පරිගණක විද්‍යාව සම්බන්ධ දෙයක් නම් මෙතන ඔයාට කම්පියුටර් සයන්ස් කියලා දාන්න පුළුවන්. ඒ තුලින් ඔයාට පුළුවන් ඔයාගේ ඩිග්‍රී එක knowledge එක තියෙන ඒරියා එක මොකක්ද කියන එක CV එක බලන කෙනාට පැහැදිලිව කියලා දෙන්න. ඊළඟට ඉස්සර වගේ නෙවෙයි, දැන් CV වල තියෙන විශේෂ සෙක්ෂන් එකක් තමයි මේ skills and abilities කියන එක. skills and abilities කියන එකේදී ඇත්තටම බලාපොරොත්තු වෙන්නේ ඔයා ඇප්ලයි කරන ජොබ් එකට සහ අනිත් වෙලා හිටපු ජොබ් එකට සම්බන්ධව ඔයාට තියෙන විශේෂ හැකියාවන් මොනවද කියලා. උදාහරණයක් විදිහට ඔයා යන්නේ රිසෙප්ෂනිස්ට් ජොබ් එකකට වගේ නම් ඔයාට හොඳ කමියුනිකේෂන් ස්කිල්ස් තියෙන එක ඔයාට ඇඩ්වාන්ටේජ් එකක්. එතකොට ඔයාට දාන්න පුළුවන් මෙතන දාලා තියෙනවා වගේ effective communication skills කියලා. එහෙම නැත්නම් ඔයා යන්නේ පරිගණක ආශ්‍රිත රැකියාවකට නම් ඔයාට දාන්න පුළුවන් knowledge in Microsoft package. ඒ වගේ දෙයක් ඔයාට මෙතන දාලා ඔයාගේ හැකියාව highlight කරන්න අවස්ථාව තියෙනවා. ඊට අමතරව interest කියලා section එකකුත් සමහරු ඇතුළත් කරනවා. නමුත් ඒක මේ බේසික් CV ෆෝමැට් එකේදී අපිට ඉන්ක්ලූඩ් කරන්න අනිවාර්යෙන් කියලා නැහැ. ඒ නිසා ඔයගලන්ට පුළුවන් ඒක කැමති නම් ඉන්ක්ලූඩ් කරන්න. ඉන්ට්‍රස්ට් සෙක්ෂන් එකට ඔයාලට පොඩ්ඩක් දැනගන්න ඕන නම් මම කියන්න. අපි දාන්නේ අපි මොනවා හරි දෙයකට විශේෂ කැමැත්තක් තියෙනවා නම් ඒක උදාහරණයකදී ඔයා මියුසික් වලට කැමති නම් ඉන්ට්‍රස්ට් කියන එක යටතේ ඔයාලට පුළුවන් මියුසික් කියන එක දාන්න. ඊළඟට අපි යනවා රෙෆරන්ස් සෙක්ෂන් එකට. රෙෆරන්ස් සෙක්ෂන් එක හරිම වැදගත් CV එකක. මොකද මෙතනින් තමයි ඔයා පිළිබඳ නිර්දේශ දෙන්න පුළුවන් කෙනෙක් ගැන CV එක බලන කෙනාට අයිඩියා එකක් දෙන්න පුළුවන් වෙන්නේ. මෙතනදී තමන්ගේ ඥාති නොවන දෙදෙනෙකුගේ විස්තර තමයි සාමාන්‍යයෙන් දාන්නේ. මොකද එක රෙෆරි කෙනෙක් දානට දෙන්නෙක් දාන එක ටිකක් ඔයාට ඇඩ්වාන්ටේජස්. මොකද පළවෙනි රෙෆරි කන්ටැක්ට් කරගන්න බැරි වුණොත් දෙවෙනි රෙෆරි එක කන්ටැක්ට් කරන්න ඒ ආයතනයට හින්දා තමන්ගේ CV එක බලන කෙනාට ඉඩ තියෙනවා. ඒ වගේම එයාට එහෙම නැත්නම් ෆස්ට් රෙෆරිගේ ඩීටේල්ස් කන්ෆර්ම් කරගන්න සෙකන්ඩ් රෙෆරි දෙන රෙෆරන්ස් එක පාවිච්චි කරන්න පුළුවන්. මේ දෙපැත්තෙන්ම ඔයාට ඇඩ්වාන්ටේජ් එකක් රෙෆරිලා මිනිමම් දෙන්නෙක් දාන එක. එතනදී රෙෆරිගේ නම, රෙෆරිගේ ඩෙසිග්නේෂන් එක, එහෙම නැත්නම් එයා ඔයාට සම්බන්ධ වෙන්නේ මොන විදිහටද කියන එක පිළිබඳ අයිඩියා එකක් ගන්න පුළුවන් විස්තරයක් සහ එයාගේ ආයතනය, එහෙම නැත්නම් ඩොමේන් එක සහ කන්ටැක්ට් ඩීටේල්ස් දෙන්න. බොහෝ විට ෆෝන් නම්බර් එකක් සහ ඊමේල් ඇඩ්‍රස් එකක් ලබා දෙන එක රෙකමන්ඩ් කරනවා. මොකද CV එක බලන කෙනා එයාව කන්ටැක්ට් කරගන්න ඕනේ ලේසියෙන්ම සහ ඒ කන්ටැක්ට් කරන අවස්ථාවේ රෙෆරි දෙන පිළිතුරු මත ඔයාගේ CV එකට ලොකු වැලියු එකක් ඇඩ් වෙන නිසා. මේ ඔක්කොම විස්තර දැම්මත් අපිට අපි දීපු ඩීටේල්ස් මොනවද කියන එක අපි දැනගත්තට ඒවා කන්ෆර්ම් කරන්න පාවිච්චි කරන විශේෂ සෙක්ෂන් එකක් තමයි අපි ඇක්නොලෙජ්මන්ට් කියලා කියන්නේ. මෙතනදී ඔයා දීපු විස්තර සත්‍ය සහ නිවැරදි බව ඔයා විසින්ම සහතිකයක් වෙනවා. මොකද CV එක බලන කෙනා දන්නේ නැහැ මේවා ඇත්තද බොරුද කියලා. නමුත් එයාට සහතිකයක් ඔයා ලබා දෙනවා. ඔයාගේ අත්සන යොදලා ඒ වගේම දිනය දාලා ඔයා මේ දීලා තියෙන්නේ ඇත්ත විස්තරමයි කියලා. ඒ තුලිනුත් ඔයාට ලොකු විශ්වාසයක් ගොඩනගන්න පුළුවන් ඔයාගේ CV එක බලන කෙනා තුළ.
එහෙනම් මේ CV ෆෝමැට් එක ඔයාට ඕනම අවස්ථාවකදී දැන් අලුතෙන්ම ජොබ් එකකට ඇප්ලයි කරන්න, ඒ වගේම තමන්ගේ ෆස්ට් CV එක හදන කෙනෙකුට සහ ජොබ් එකේ ප්‍රමෝෂන් එකකට CV එකක් හදන කෙනෙකුට කිසිම ප්‍රශ්නයක් නැතුව පාවිච්චි කරන්න පුළුවන් ෆෝමැට් එකක්. මීට වඩා විස්තර තියෙන CV එකක් ඔයාලට ඕන නම් ඔයාලට පුළුවන් අර මම ඔප්ෂනල් කියලා කියපු සෙක්ෂන්ස් උත් ඉන්ක්ලූඩ් කරගෙන CV එකක් හදන්න. එහෙමත් නැත්නම් ඔයාට පුළුවන් ඒ අදාළ ජොබ් එක හෝ ආයතනය විසින් දීලා තියෙන විශේෂ ෆෝමැට් එකක් තියෙනවා. ඒ ෆෝමැට් එකට මේ තොරතුරු මං කියලා දීපු ආකාරයට ඉන්ක්ලූඩ් කරලා ඔයාගේ CV එක කම්ප්ලීට් කරගන්න. මේ දැන් ඔයාලට පේන්නේ ඒ විදිහට අපි හදපු CV එක අපේ ෆෝමැට් එක පාවිච්චි කරලා අපි හදලා තියෙන මේ CV එක ගැන ඔයාලට ටිප්ස් ටිකක් කියන්න. අපි පාවිච්චි කරේ Microsoft Word එකේ font sizes අපි පාවිච්චි කරා font size 12 කියන එක සාමාන්‍ය details දාන්න. ඒ වගේම headings සහ special sections වලට අපි use කරා font size 13 14 වගේ ඒවා. ඔයගලන්ටත් පුළුවන් ඒ ෆෝමැට් එකම ෆලෝ කරනවා නම් ඒ font sizes පාවිච්චි කරන්න වගේම ඔයගොල්ලෝ පාවිච්චි කරද්දී මතක ඇතුව හොඳ font එකක් පාවිච්චි කරන්න. හැබැයි ඕනවට වඩා ෆැන්සි ෆොන්ට් එකක් අපි සාමාන්‍ය CV එකක රෙකමන්ඩ් කරන්නේ නැහැ. ඒ නිසා ස්ටෑන්ඩඩ් ප්‍රොෆෙෂනල් ෆොන්ට් එකක් පාවිච්චි කරන්න. බේසික් ෆොන්ට් එකක් ගන්න තරමට ඔයාට ලේසි. ඒ වගේමයි මතක ඇතුව ඔයාගේ CV එකේ කරෙක්ෂන්ස් බලන්න දෙපාරක් තුන් පාරක් පැයිනම් 4 පාරක් වැළුවක් ප්‍රශ්නයක් නැහැ. මොකද CV එකේ මිනිමම් මිස්ටේක්ස් ඇත්තටම 0 මිස්ටේක්ස් තමයි තියෙන්න ඕනේ. කිසිම විදිහකින් මිස්ටේක් එකක් නැති වෙන්න. ඔයා ස්පෙලිංස් බලන්න, ග්‍රැමර් චෙක් කරගන්න. ඒ වගේම ඔයාගේ CV එක හදලා ඉවරලා යාළුවෙකුට හරි තව කෙනෙකුට බලන්න දෙන්න. එතකොට ඒගොල්ලන්ටත් highlight වෙනවා මොනවා හරි issue එකක් තියෙනවා නම් ඒ විදිහට full screen එකක් කරලා ඉවර වෙලා ඔයාගේ CV එක finalize කරගන්න. finalize කරාට පස්සේ මතක ඇතුව ඔයාගේ මේ soft copy එක save කරගන්න PDF format එකකින්. එතකොට හදපු මේ CV එක පොඩ්ඩක්වත් change වෙන්නේ නැහැ. ඒ විදිහටම තියෙනවා. එහෙම තමයි ඔයාට CV එක ස්ටෑන්ඩඩ් CV එකක් විදිහට ෆෝවර්ඩ් කරන්න පුළුවන් වෙන්නේ. මම හිතනවා ඔයාලට මේ ටිප්ස් ටික ප්‍රයෝජනවත් වුණා කියලා. එහෙනම් ඔයගලන්ගේ ඊළඟ ජොබ් ඉන්ටර්විව් එකට යනකොට ලස්සන CV එකක් හදාගෙන යන්න. ඒ වගේම ඊළඟ ජොබ් එකට ඇප්ලයි කරනකොට හොඳ CV එකක් හදාගන්න අපේ Happy Job Vibes මේ ටිප්ස් ටික පාවිච්චි කරන්න. අද වීඩියෝ එකට ඔයගොල්ලෝ කැමති වුණා නම් අමතක නොකර ලයික් බටන් එක ප්‍රෙස් කරලා මේ channel එක subscribe කරන්න. ආයෙ දවසක වීඩියෝ එකකින් හමු වෙනකන් Happy Job Vibes!